හෙලෝ මගේ රත්රන් යාළුවනේ, කොහොමද ඉතින් ඔයාලට අද ඉතින් ගහන්න යන්නේ? ඔව්, ඉතින් අදත් ගහන්න ඉතින් මයින්ක්‍රාෆ්ට් තමා. වෙන මොකුත් අලුතෙන් ගහන්නේ නෑ. මේ අද ඉතින් ගහන්න යන්නේ මයින්ක්‍රාෆ්ට් එපිසෝඩ් 2. අද තමයි පොඩි ගේ භාගයක් හදන දවස. ඔයාලා පුල පුලා බලා සිටින නෑ, පුල පුලා නෙමෙයි. මොකක් හරි බලා සිටි අවස්ථාව මෙන්න අඩෝ ලනු ටික වැහෙන නේද? ඕකේ. ඕනි එක නෙමෙයි වැටෙන්නේ. මං කොහොමද දන්නේ ඕනි එක නෙමෙයි වැටෙන්නේ කියලා? ඔයාලට කියන්න තියෙන්නේ අද ඉතින් අපි හදන්න හදන්නේ කඳු පන්තියක තියෙන අඩෝ මොකද්ද ඒ? බග් වුණා, බග් වුණා. කඳු පන්තියක තියෙන සුපිරි විව් එක තමයි මේ ගේ හදන්න හදන්නේ. දිගට කඳ තියෙනවා, වටේට තියෙනවා පැත්තකින් නිකන් හිම වැටිලා වගේ සීන් එකක් තියෙනවා. තව පැත්තකින් කැලේ තියෙනවා, තව පැත්තකින් කඳු තියෙනවා, තව පැත්තෙන් තැනි තලාවක් තියෙනවා. ඉතින් සුපිරි විව් එක පොඩ්ඩක් ඉන්න මං සුපිරි විව් එක දාන්න. සෙටින් එකට ගිහිල්ලා වීඩියෝ හයිඩ් U නෑ HUD. ඔන්න ඉතින් අපේ view එක පට්ට ලස්සනයි නේද? සුපිරියක් තමයි. මේ view එකේ තමයි ගේ හදන්න හදන්නේ. එහෙනම් අපි වීඩියෝ එකට යමු. තව ඔයාලට කියන්න ඕනි අද අපිත් එක්ක ඉන්නවා චුට්ටි බලු යාළුවෙක්. නම නම් තාම දාන්න බැරි වුණා. අඩෝ වෙන්න. ඕ කන්ට්‍රෝල් පේන්නේ නැති නිසා සෑහෙන ගේමක් ඕනි. මේ ඉන්නේ අපේ චූටි කොකෝ කියලා තමයි නම දාන්න හිතාගෙන ඉන්නේ. තාම නම දැම්මේ නෑ. මට තව නේම් ටැග් එකක් එහෙම හම්බුන්නේ නෑ. අපි ආයිත් ඔෆ් කරගමු. හයිඩ් U නෑ HUD hide කරගමු. ඕකේ. බ්‍රයිට්නස් 100යි. Camera protective theft camera protective first. ඔව්, ඔන්න එහෙනම් අපි සුපිරි ආමර් සෙට් එකකුත් හදාගත්තා. ඔයාලට පළවෙනි එපිසෝඩ් එකේ කිව්වා වගේ ඒක නම් හදාගන්න උන්නේ බට් මැරෙන්න තමයි උනේ. කොහොම හරි මං හදාගත්ත පැය දෙකක් විතර ගේමක් ගහලා සුපිරි ආමර් සෙට් එකක් හදාගත්තා. අපි කලිසමයි කමිසේ විතරයි ගෝල්ඩන්, අනිත් සේරම අලුත් අප්ඩේට් එකේ ආපු විදියට කොපර් ආමර්ස්. ඒකත් පට්ටයි අවුලක් නෑ. එහෙනම් අපි හදන්න පටන් ගමු. මෙන්න මේක තමයි අපි හදන්න හදන්නේ. මේක නම් කොටු 7යිද කොහෙද තියෙන්නේ. මං ඔයාලට පෙන්නන්නම් ඈතට මේ view එක පේන්නේ කොහොමද කියලා. ඒත් ඕනේ නෑ නේද? view එක ඔච්චර බලන්න දෙයක්වත් නෑ. අන්න තියෙනවා අපි view එක. කොහොම චුට්ටක් බලාගත්තාම ඇති. තියෙනවා අපි view එක පට්ටයි. මං සෑහෙන ගේමක් දීලා තමයි හොයාගත්තේ. ඊට පස්සේ මෙතන උඩින් ෆ්ලැට් කළා. දැන් ඉතින් අපි හදන්න තමයි හදන්නේ. අපි සේරම බඩු ටික හදාගෙන තියෙන්නේ. අපි නෙමෙයි මම. සේරම බඩු ටික හදාගෙන තියෙන්නේ. දැන් හදන්න තමයි තියෙන්නේ. මුලින්ම අපි අටේ අට එකක් හදාගමු. කොහොමත් නෑවිලා තමයි සේරම බ්ලොක් ටික ගන්න ඕනේ. මොකද මේක ඉස්සෙල්ලා ෆ්ලැට් කරන්න ගියේ නම් මං හොඳට මට්ට වෙලා තිබ්බේ. මොකද මං ඇහැන්නා. හොඳයි චුට්ටක් වැන්න ඉතින් දන්නේ නැද්ද? කන්ට්‍රෝල් ලෙවල් කියලා තියෙන්නේ. හරි ඔන්න අපේ view එක හරි. දැන් අපි ලී වලින් වටේට බ්ලොක් එක ගහගමු. ඇයි මල්ලි මං මේ හැම වෙලේම view කියන්නේ? View නෙමෙයි මේක ප්ලේස් එක. ප්ලේස් කියලා තමයි කියන්න ඕනේ ඊළඟ කෑලි නම්. අපි මෙහෙම හතර වටේට ගහගමු. නෑ, හතර කොනේ ගහගමු. ගානට ඕක් බ්ලොක් හතරක් උඩට හතර ගාන තිබ්බම ඇති ඔළුව වහය ගෙවෙන විදියට හදන්න ඕනේ නෑ. මෙතන ගහගමු. ඕක් බ්ලොක් නම් ඇති වෙන්න තියෙයි කියලා මං හිතනවා. අඩෝ ඇඳට වැටෙන්න. කරුමි කියන්නේ අද පොඩ්ඩක් කර්ම දවස වැඩි වගේ සීන් එකක් තියෙනවා. වැටෙනවා හැම වෙලේම.. කෑම ඕනි අපට. අපි මේ ෂීප් මරමු. ඉවරයි. හරි, අපට වැඩිනත් එක්ක අපට ඉස්සෙල්ලා නම් ඕනේ නැති වෙලාවට ඕනි තරම් හම්බ වෙනවා ෂීප්ලා. හැබැයි ඕන නැති වෙලාවට නම් සෑහෙන්න බ්ලොක්ස් හම්බ වෙනවා ෂීප්ලාගේ හම්. ඇයි දැන් මං මේ පැත්තට ආවේ? ෂීප්ව මරන්න නේ ආවේ. මං පෙලක් වෙලාවට හැමතැනම යනවා. ඇයි මං දන්නේ නෑ. කොහොම හරි මට පෙලක් වෙලාවට යන පැත්තත් අමතක වෙනවා වගේ සීන් එකක් තියෙනවා. ඒක නිසා වෙන්න ඇති. දැන් අපි මේකට ගහ කන්න ඕනි. මොනවෙන්ද ගහන්නේ? මේ 23 නම් මදි. ඒ ටික මදි. අපි ඕක් බ්ලොක් වලින් හදාගත්තොත් මේක තමයි හැබැයි ලස්සන නම්. අපි ඕක් බ්ලොක් වලින් හදලා බලමු. අපේ ක්‍රාෆ්ටිං ටේබල් එකයි ෆර්නස් එකයි ලස්සනට තියලා තියෙනවා. ඒකට නම් ගොඩක් දේවල් ඕනි ලස්සන එක හදාගන්න. අපි ඕක් ප්ලාන්ට්ස් ඔව් මොනවා හරි ඒවා හදාගමු. ඒවා ටිකක් ගහුවොත් ඒ තවුලන්නේ එක වගේ තමයි. මුලින්ම තුන තුන ගහගමු, පොඩි වෙනසක් කරන්න තමයි හදන්නේ. කොහොමත් මේකෙන් භාගයයි තමයි හදන්නේ, මොකද එපිසෝඩ් එක දිග වැඩි වෙනවනේ. ඒක තමයි මං අද තම්නේල් එකට භාග ගෙදර නෑ. ඔව් භාගයක් කියලා දෙන්නේ. අපිට තව ඕක් ප්ලාන්ට්ස් නෑ පොඩ්ඩයි. ඕක් ප්ලැන්ක්ස්. ඔව් ඕක් ප්ලැන්ක්ස් ඕනි. තව හදාගමු 24ක් ඇති. ඇති වෙයි කියලා හිතනවා. ඕක් ප්ලැන්ක් මදි වුණත් අවුලක් නෑ. මට අපිට පේන්න තියෙනවා හොඳට. ඔව් අඩෝ බලු වැඩ වෙනවා කියන්නේ පරිමේට නෙමෙයි. බිමට අයි ෂිට් ෂිට් ඊ. එහෙනම් යාළුවනි මෙතනින් එපිසෝඩ් එක ඉවර කරන්න වෙනවා. කරනවා නෙමෙයි, ඉවර කරන්න වෙනවා. මොකද අද මං තව මේ වීඩියෝ එක දිගට ඇදගෙන ගියොත් මැරෙනවා කියලා දන්නවා. ඉතින් ඒක නිසා අද මං ගිහිල්ලා එන්නම්. එපිසෝඩ් 3 ඉක්මනට අරන් එනවා. මේ වීඩියෝ එකට ආස නම් ලයික් කරන්න අමතක නොකර වේලි වේලි තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එකත් ඔබාගෙනම යන්න. එහෙනම් ගුඩ් බයි..